Hello there. ඉතින් මේ වීඩියෝ එකෙන් අපි බලමු Android Studio එකෙන් කොහොමද Flutter application එක create කරගන්නේ කියලා. හරි. මේ විදිහට මම මගේ Android Studio එක open කරගන්නවා. ඉතින් open කරලා home screen එකට එනවා. ඉතින් මේ home screen එක IntelliJ IDEA එක වගේමයි මගේ recent history එකේ තිබිච්ච ඔක්කොම ටික මම clean කරාට පස්සේ මෙහෙම welcome screen එක තියෙනවා. ඉතින් දැන් අපිට පුළුවන් Flutter application එකක් create කරගන්න. හරි. ඒකට කරන්න තියෙන්නේ මෙන්න මේ Android Studio එකේ තියෙනවා new Flutter project කියලා පොඩි ඉතින් ඒක උඩ ක්ලික් කරන්න. ඉතින් ඒක උඩ ක්ලික් කරාට පස්සේ දැන් අපිව ඊළඟට අරන් යන්නේ Flutter project create කරන window එක. ඉතින් මේකත් IntelliJ IDEA එකේ වගේමයි. ඉතින් මේකෙත් විශේෂයෙන් අමුතුවෙන් අපිට සලකන්න දෙයක් නැහැ. එකම විදිහට තියෙන එකම generators ටික. එතකොට චුට්ටක් වෙනස් වෙනවා කියන්නේ plugin install කරලා තියෙන විදිය අනුව තමයි වෙනස් වෙන්නේ. ඉතින් ඊට අමතරව SDK path එක දෙන්න තියෙනවා. ඒකත් normal විදියටම දෙනවා. ඊට පස්සේ next කියන එකට ක්ලික් කරාට පස්සේ දැන් අපිට පුළුවන් application එක නම දෙන්න. ඊට පස්සේ අපිට පුළුවන් next කරලා finish කරලා මේ වැඩේ complete කරලා දාන්න. ඉතින් මේකේ පුළුවන් අපිට location එක, description එක, project type එක, ඒ වගේම organization එක, Android language එක, iOS language එක, platform ටික මෙහෙම select කරලා finish කරන්න. ඉතින් මේ විදිහට finish කරාට පස්සේ දැන් අපිට පුළුවන් Android Studio එකෙන් Flutter application එකක්, ඒ කියන්නේ Flutter project එකක් create කරගන්න. හරි. ඉතින් මේක create වෙන්න චූටි වෙලාවක් යනවා. හරි. මම කියන්නම් එතකන් පොඩි දෙයක්. හරි. ඒ තමයි දැන් අපේ මේ Android Studio වීඩියෝ එක විතරක් බලන කවුරු ඉන්නවා නම් IntelliJ IDEA වීඩියෝ එක චුට්ටක් බලන්න. හරි. ඒ කියන්නේ escape කරලා බැලුවත් කමක් නැහැ. ඒකෙදි මම මේක කිව්වේ නැති කීපයක් කියලා තියෙනවා. හරි. උදාහරණයක් විදිහට අර විදිහට මම languages සහ platform select කරේ ඇයි. ඒ වගේම recommend settings විදිහට මොනවද? organization හදාගත්තේ කොහොමද? මේ දේවල් මොනවටද පාවිච්චි වෙන්නේ? අන්න ඒ දේවල් වගේ කිහිපයක් මම mention කරා. අන්න ඒ දේවල් චුට්ටක් බලන්න. ඉතින් මේ වීඩියෝ එකෙන් මම ඒවා cover කරේ නැහැ. හරි. okay. දැන් tip of the day එකකුත් ඇවිල්ලා තිනවා. right. දැන් අපිට මේක close කරන්න පුළුවන්. ඒ වගේම යට බලා ගන්න පුළුවන් analyze වෙනවා අපේ මෙන්න මේ Flutter project එකේ. ඉතින් මේක analyze වෙනකන් අපි බලාගෙන ඉන්න පුළුවන්. ඒ වගේම තව එකක් කියන්නම්. මෙතන මේ Android Studio එකේදී අපිට එක දෙයක් තියෙනවා. ඒ තමයි අපිට පුළුවන් මෙන්න මේ Android project එක විතරක් වෙනමම Android Studio එකෙන් open කරලා build කරලා කරන් යන්න. ඒ කියන්නේ දැන් අපේ Flutter application අපිට හදන්න පුළුවන් platform කීපයකම. එතකොට iOS app එක වෙනම, Android වෙනම, Windows, Linux, macOS වෙනම එහෙමනේ තියෙන්නේ. එතකොට මෙන්න මේ Android කියන module එක විතරක් වෙනම අරගෙන මෙන්න මේ Android Studio එකෙන් open කරගෙන කරන් යන්න පුළුවන්. ඒ දේවල් කරන විදිය අත්‍යවශ්‍ය වීඩියෝස් වලදී මම කියන්නම්. ඉතින් දැනට කවුරු ආසාවෙන් ඉන්නවා නම් ඒක කරන්න පුළුවන් ලේසි ක්‍රමයක් තමයි මෙන්න මේ උඩ තියෙන project select කරන්න. ඉතින් ඒකේ තියෙන Android එක select කරලා එහෙම කරන්න පුළුවන්. එහෙම නැත්නම් මෙන්න මේ Android එක select කරලා open කරගෙන කරන්න පුළුවන්. okay හරි. දැන් අපේ Android Studio එකෙන් Flutter project එක create වෙලා ඉවරයි. ඉතින් දැන් අපිට ගන්න තියෙන්නේ normally මේක run කරගන්න. ඉතින් run කරගන්න අපිට device එක select කරන්න තියෙන්නේ උඩින් ගියා. මේ විදියට Chrome කියන එක මම select කරනවා. මම Chrome එක හැමතිස්සෙම select කරන්නේ. ඒක ලේසි. ඒකයි. ඉතින් මේ විදිහට run කරන්න තියෙන්නේ run button එක උඩ select කරන්න. ඉතින් මේ විදිහටම තමයි Android Studio එක Windows එකේ ඒ වගේම macOS එකේ දෙකේම වැඩ කරන්න එකම විදිහට. ඉතින් Android Studio එකේදී Android emulators අපිට හදාගන්න පුළුවන්. ඉතින් ඊට අමතරව Xcode එක Windows නැති කියන්නේ macOS කට්ටියට Xcode එක install කරලා iPhone වල emulators උනත් run කරගන්න පුළුවන්. ඉතින් මගේ emulators ගැන පොඩි වීඩියෝ එකක් වෙනම අරන් එන්නම්. ඉතින් emulators හදන්නේ කොහොමද? මේ location කොහොමද වෙනස් කරගන්නේ? එතකොට අපේ කම්පියුටර් එකේ ස්පේස් එක අඩු වෙනකොට අපි කොහොමද emulators use කරන්නේ? ඒ දේවල් change කරගන්නේ කොහොමද? අන්න ඒ දේවල් ගැන පොඩි වීඩියෝ එකක් ඉස්සරහට අරන් එන්නම්. ඉතින් බලමු. වෙලාවත් එක්ක පුළුවන් හැමදේම මම ඉස්සරහට වීඩියෝස් වලින් අරන් එන්න. okay මේකෙත් IntelliJ IDEA එකේ වගේම තමයි චූටි වෙලාවක් යනවා application එක build දෙන්න. ඉතින් මේ විදිහට Chrome එකෙන් debug වෙන application එක අපිට බලා ගන්න පුළුවන්. ඉතින් ඒකත් normally calculate app එකක්. ඒ කියන්නේ normal count app එකම තමයි තියෙන්නේ. ඉතින් මේ විදිහට අපේ calculate ඒ කියන්නේ count application එක open වෙනවා. හරි. ඉතින් මේ දේවල් වලට ඇහැට හුරු වෙන්න මේ දේවල් සාමාන්‍ය නයි. කියන්නේ මේ Flutter application development වලට අලුතෙන්ම ආපු කවුරු හරි ඉන්නවා නම් එහෙම නැත්නම් software development වලට හරි අලුතෙන්ම කවුරු එනවා නම් මේ code එතකොට මෙන්න මේ file folder වලින් මොනවද කියන්නේ? ඒ දේවල් නිකන් අර මේ අමාරුයි වගේ. කියන්නේ හිතා ගන්න බෑ මොනවද වගේ තියෙන්නේ. කොහොමද ඇවිල්ලා තියෙන්නේ. ඉතින් ඒ දේවල් ගැන වැඩි හිතන්න එපා. හැමදේම අපිට ඕන වෙන්නේ නැහැ. ඉතින් සමහර දේවල් තියෙනවා. ඒ දේවල් අපිට දෙපාර තුන් පාර නෙමෙයි හතර පහ පාර වුණත් කරාට පස්සේ තමයි ඔළුවට එන්නේ. right මොකද්ද මේ කියලා. ඉතින් මෙන්න මේ Android Studio එකෙන් අපි Flutter application එකක් එහෙම නැත්නම් Flutter project එකක් create කරන විදිය ගැන තමයි මේ වීඩියෝ එකෙන් අපි අද කතා කරේ. okay හරි. okay ඉතින් මේ වීඩියෝ series එකේ මුල්ම වීඩියෝස් ටික තමයි මේ විදිහට අරගෙන ආවේ. ඉතින් පළවෙනි වීඩියෝ එකේදී අපි බැලුවා terminal එක use කරලා කොහොමද Flutter project එකක් create කරන්න කියලා. දෙවෙනි වීඩියෝ එකෙන් බැලුවා Visual Studio Code use කරලා කොහොමද Flutter project එකක් create
create කරන්න කියලා. තුන්වෙනි video එකෙන් බලුවා අපි IntelliJ idea use කරලා කොහොමද Flutter project එකක් create කරන්න කියලා. ඉතින් අන්තිම video එක, ඒ කියන්නේ හතරවෙනි video එකෙන් අපි බලුවා කොහොමද Flutter app එකක් එහෙම නැත්නම් Flutter project එකක් create කරගන්නේ Android studio එක use කරලා කියලා. ඉතින් මෙන්න මේ videos හතර මුලින් ඉඳලා බලන්න. මෙතනදී application එකක් එහෙම නැත්නම් project එකක් create කරගන්නකොට ඔයගලන්ට කැමති හුරු එහෙම නැත්නම් lazy ආස ඕන විදියකට create කරගන්න පුළුවන්. ඉතින් මම recommend කරන්නේ සහ මම හුරු වෙලා තියෙන්නේ ගොඩක් වෙලාවට Android studio එකකින් project එකක් create කරලා ඊට පස්සේ development කරන් යන්න. හරි. ඉතින් මෙතනදී development කරන් යනකොට අපිට Android studio එක use කරන්න පුළුවන් ID එකක් වගේ ඒ වගේම Visual Studio Code එක use කරන්න පුළුවන් අපිට code edit එක විදිහට. ඉතින් මේ දෙක තමයි අපි බහුලවම පාවිච්චි කරන්නේ. එතකොට IntelliJ idea එක use කරන්නත් පුළුවන්. හැබැයි ඊට වඩා අපිට Android studio එක use කරන එකේ පොඩි වාසි තියෙනවා. ඉතින් මේ දේවල් ගැන ඉස්සරහට පෙන්නන්නම්. උදාහරණයක් විදිහට අපිට පුළුවන් කොහොමද මේක network එකක් කරහා application එකක් run කරනකොට ওই විදිහට perform කරන්නේ, database කොහොමද තියෙන්නේ, අන්නේ දේවල් බලා ගන්න එහෙම පුළුවන්. ඉතින් ඒක නිසා ඒ අදාළ තැන්වලදී අපි බලමු කොහොමද මොන edit එකද use කරන්න හොඳ කියලා. හරි. ඉතින් මම recommend කරන්නේ සහ මම හුරු වෙලා තියෙන්නේ Android studio එක use කරලා Flutter application එකක් create කරලා, ඒ කියන්නේ Flutter project එකක් create කරලා ඊට පස්සේ අදාළ development වලදී ගැලපෙන ID එකක් use කරනවා. ගොඩක් වෙලාවට Android studio use කරනවා. ඒ වගේම Visual Studio Code එක use කරනවා. Visual Studio Code එක සාපේක්ෂව Android studio එකට light weight. ඉතින් ඒක use කරලා අපි ඉස්සරහට videos උත් කරමු. එතකොට මේ ටික තමයි අපිට ඕන වෙන්නේ Flutter app එකක් create කරගද්දී. ඉතින් දැන් අපිට තියෙන්නේ මෙතනින් එහාට development, ඒ කියන්නේ modifications කරගෙන යන විදිය සහ මේ architectures ඒ වගේම ඉස්සරහට තව දේවල් කීපයක් තියෙනවා. ඒ දේවල් බලන්න. හරි. ඊළඟ වීඩියෝ එකෙන් අපි බලමු කොහොමද මෙන්න මේ Flutter project එක හැදිලා තියෙන්නේ කියලා. Okay. හරි. ඉතින් ඊළඟ වීඩියෝ එකෙන් අපි හම්බෙමු. Until then, happy fluttering.